සුබ දවසක් කියලා පිළිගන්නවා සියලුම දෙනාට. අද හදන්න යන්නේ බොහොමත්ම සරල රෙසිපි එකක්. මේක හදන්න ලොකු වේලාවක් යන්නේ. අපිට උදෑසනකදී වුණත් ඉක්මනට හදාගන්න පුළුවන්. පුංචි බබාලගේ ස්නැක් එකකට සහ බර්ත්ඩේ පාටි එකකට එහෙම නැත්නම් පොඩි බබාලේන ඕනම ඉවෙන්ට් එකකට ගැලපෙනවා. අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඔයා අද නම් මගේ වීඩියෝ එකක් බලන්නේ. ඔයා මගේ වීඩියෝස් වලට කැමති නම් සබස්ක්‍රයිබ් කරන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම මේකට අවශ්‍ය වෙනවා මුලින්ම බිත්තර 4ක්, සාමාන්‍ය ප්‍රමාණයේ බිත්තර 4ක් ගන්න. ඒක කඩලා භාජනයකට දාගන්නවා. සුපුරුදු විදියටම හදන්න අවශ්‍ය සියලුම දේවල් ටික පල්ලෙහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකකින් ඔයාලට ගන්න පුළුවන්. ඊට පස්සේ සීනි ග්‍රෑම් 200ක් එකතු කරනවා. ඒ දෙකම සීනි ටික දිය වෙනකන් හොඳට විනාඩි 4ක් 5ක් අපි බීට් කරගන්නවා. ඊට පස්සේ පෙනේරයක් අරගෙන අපි පිටි වලින් ග්‍රෑම් 200ක් දාගන්නවා. ඒකටම කොකෝවා පවුඩර් ටීස්පූන් 6ක් විතර දාගන්නවා. ඒ වගේම බේකින් සෝඩා තේ හැඳි 2යි බේකින් පවුඩර් තේ හැඳි භාගයකුත් එකතු කරගෙන මේ ඔක්කොම එකටම හලා ගන්නවා. ඊට පස්සේ තෙල් වලින් සුදු පොල් තෙල් තමයි මම නම් අරගෙන තියෙන්නේ. මිලිලීටර් 50ක් පමණ එකතු කරගන්නවා. එකතු කරගෙන මේ ඔක්කොම හොඳට බීට් කරගන්නවා. ඔයාට අන්තිමට එන පදම බලා ගන්න පුළුවන්. ඒ පදම මේ අපි දාපු මිශ්‍රණයෙන්ම ගන්න පුළුවන් නම් අපිට කිරි එකතු කරන්න ඕනේ නැහැ. එහෙම නැත්නම් ෆ්‍රෙෂ් මිල්ක් කෝප භාගයක් පමණ එකතු කරගන්න. ඒක අවශ්‍ය නම් පමණක් එකතු කරගන්න. මට අවශ්‍ය වූ හින්දා මම එකතු කරගත්තා. ඊට පස්සේ මේ වගේ හිස් බෝතලයක් අරගෙන ඒකේ ලිඩ් එක හොඳ සාමාන්‍ය ප්‍රමාණයේ සිදුරක් හදාගෙන අපි හදාගත් බැටර් එක මේ බෝතලයට පුරව ගන්න. පුරවගෙන හොඳට වහ ගන්න. ඊට පස්සේ පෑන් එකක් ලිපේ තියලා ඒක රත් වුණාට පස්සේ අපි ඔයිල් ටිකක් ගාලා අපි බැටර් එක දාගත්තු බෝතලයෙන් අපිට අවශ්‍ය ප්‍රමාණයට අපිට පෑන් එකට බැටර් එක දාගන්න පුළුවන්. මම දාගෙන තියෙන ඉතා කුඩා ප්‍රමාණයක්. බෝතලයකට දාගන්න හේතුව මේ සර්කල් එක එහෙම නැත්නම් මේ රවුම් හැඩය ගන්න හරිම පහසුයි බෝතලෙන් අපි බැටර් එක පෑන් එකට දාගන්නකොට. එහෙම නැත්නම් හැන්දක් හෝ වෙන උපකරණයක් පාවිච්චි කරනවා නම් මේක මේ වගේ ලස්සන සර්කල් හැඩය ගන්න ටිකක් අමාරු වෙනවා. මේක මේ විදියට දාගෙන අපි පියනෙන් මේක වහලා විනාඩි 2ක් විතර තියනකොට මේක තැම්බෙනවා. මේක බොහොමත්ම අඩු ගින්දරේ තියන්න. ගින්දර වැඩි කරොත් මේකේ ඇතුල් පැත්ත පිච්චෙන්න පුළුවන්. ඒ හින්දා තැම්බෙනකන් ගින්දර අඩුවෙන්ම තියන්න. මේ විනාඩි 2කට විතර පස්සේ මම ගත්තු කේක් එක මේක හොඳට තැම්බිලා තියෙනවා. ඔයාට අත තියලා බලන්න පුළුවන්. අතේ ඇලෙන්නේ නැත්තම් මේක තැම්බිලා තියෙන්නේ. නැත්තම් ඉරටුවක් ආධාරයෙන් එහෙම නැත්තම් ටූත් පින්ක් එකක් ආධාරයෙන් ඔයාට ඒක චෙක් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ නැවතත් අපි මේ විදියටම තව කේක් 3ක් දාගමු. ඒ ටිකත් අර විදියටම වහලා තියලා විනාඩි 2ක් ඇතුළත අපි එළියට ගන්නවා. ඔයාට අත තියලා අතේ ඇලෙන්නේ නැත්නම් අපිට මේක තැඹිලා කියලා තීරණය කරන්න පුළුවන්. ඊට පස්සේ මම ඔක්කොම බැටර් එකෙන්ම මෙන්න මේ විදියට කේක්ස් හදාගත්තා. ඊට පස්සේ මම මේක තවත් රසවත් කරගන්නයි යන්නේ. ඊට පස්සේ අපි අරගෙන තියෙන කේක්ස් එකක් උඩ එකක් තියලා අපි වෙනම සකස ගන්නවා. පෑන් එකේ තිබ්බ පැති තමයි අපි එකට දාගන්නේ. ඊට පස්සේ අපි මෙල්ට් කරපු චොක්ලට් ග්‍රෑම් 75ක් ගන්නවා. මේක ඩබල් බොයිල් ක්‍රමයකට තමයි මෙල්ට් කරන් තියෙන්නේ. ඊට පස්සේ අපි මේ මෙල්ට් කරගත්තු චොක්ලට් අපේ කේක් එකේ එක පැත්තක අපි තවර ගන්නවා.
අපිට ඕනනම් මේකට ඔයාට සකසගත්තු කේක් ක්‍රීම් එකක් වගේ එකක් දාගන්නත් පුළුවන්. ඔයාට අවශ්‍ය විදියට අවශ්‍ය රසට ගැලපෙන විදියට වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ අනිත් එකක් තියලා මේ විදියට පොඩි වෙලාවක් තියනකොට චොක්ලට් එක හයි වෙනවා. මේ විදියට මම සියලුම කේක්ස් ටික සකස ගන්නවා. හරි ලස්සන පෙනුමක් තියෙනවා. ඒ වගේම මේක හරි රසයි. මේක සාමාන්‍ය කේක් එකක් විදියටම තමයි තියෙන්නේ. ඒ වගේම රසවත්. ඔයත් මේ රෙසිපි එක try කරලා කොහොමද කියලා රස කොහොමද කියලා කමෙන්ට් එකක් දාන්න. සුබ දවසක්. තවත් මෙවැනිම රෙසිපි එකකින් හමු වෙමු.